බ්ලොග්ස් කියන මම YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ටොයිස් එකක් අන්බොක්ස් කරන්න තමයි මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ. කියන්නේ මෙන්න මේ රොබෝට් එක තමයි අන්බොක්ස් කරන්නේ. එහෙනම් අපි අන්බොක්සිං වීඩියෝ එකට යමු. ඒ වගේම කියන්න ඕනේ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අන්බොක්සිං වීඩියෝ එක යන කලින් මේ රොබෝ ගැන විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේක අනිකර රිමෝට් කන්ට්‍රෝල් රොබෝට් කෙනෙක්. ඔයාලට පේනවා මේ රිමෝට් එකෙන් එහෙම අනිකර එකෙන් තමයි මේ කියන්නේ මේ මොකද රොබෝට කන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. අපිට මෙන්න මේ විදිහට තමයි මේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක දැන් අන්පැක් කරලා බලමු. අන්පැක් කරනම අපිට අපේ රොබෝට් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපේ රොබෝට් එක බලා ගන්න පුළුවන්. ඊළඟට පේපර් වර්ක්ස් වගේක් වගේම ඊට පස්සේ අපේ රිමෝට් කන්ට්‍රෝල් එක බලා ගන්න පුළුවන් වෙනවා. තවත් මේක charge කරගන්න ඕනේ. charging cable එකක් වගේ charging cable එක අපිට ලබා දෙන්න මේ රොබෝ පොඩ්ඩක් පැත්තකින් තියමු. පැත්තකින් තියලා මේ box එකේ මොනවද සදාන් වෙලා තියෙන්නේ කියලා අපි දැන් බලමු. ඉතින් අපිට මේ බොක්ස් එකේ වැඩි විස්තර සඳහන් කරලා නැහැ. වැඩි විස්තර ගැන කතා කරන්න දෙයක් නැති නිසා අපි ඒක පැත්තකින් තියලා මේ රොබෝ ගැන කතා කරමු. ඉතින් මේ රොබෝ කන්ට්‍රෝල් කරන්නේ නැත්නම් අපි මොකද ප්ලේ කරන්නේ කොහොමද කියලා බලන්න. ඒකේ විස්තර සඳහන් කරලා තියෙන මේ පේපර් වර්ක්. ඉතින් මේකේ තමයි ඔක්කොම විස්තර ටික තියෙන්නේ. ඩීටේල්ස් දාලා කොහොමද මේක ප්ලේ කරන්නේ. රිමෝට් කන්ට්‍රෝල් එක කොහොමද හසුරවන්නේ කොහොමද කියලා බලන්න. මේ පේපර් වර්ක්ස් එකේ තමයි ඔක්කොම සඳහන් වෙලා තියෙන්නේ. මම ඔයාලට දෙන්නම්. මේ පේපර් වර්ක්ස් එකේ තියෙන සඳහන් කරලා තියෙන්නේ කොහොමද මොනවද කරන්න තියෙන්නේ දේවල් ටික. ඉතින් මෙන්න මේ විදිහට අපේ පේපර් වර්ක්ස් එක බලා ගන්න පුළුවන්. ඒක මේ පෙරළුවට පස්සේ අපිට මුලින්ම අර මේ මොකද මේ රිමෝට් එකට දාන්න පුළුවන් රිමෝට් එක charge කරන විදිහ ඒ වගේම රොබෝ charge කරන විදිහ තමයි අපිට මුලින්ම බලා ගන්න පුළුවන්. ඊළඟට මේ රොබෝ කන්ට්‍රෝල් කරන විදිහ තමයි මේක මේ ස්ටෙප් එකකින් ස්ටෙප් එකට අපිට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේකේ ස්ටෙප් 30ක් විතර තියෙනවා. ඉතින් ඒ ඔක්කොම මේකේ ලස්සනට අන්තර්ගත වෙලා තියෙනවා මේ පේපර් වර්ක්ස් එකේ. මෙන්න මෙතන තමයි අරගෙන යන්න තියෙන්නේ. අතට අරගෙන යන්න තියෙන්නේ මෙන්න මෙතන. මම හිතන්නේ මේක හොඳ රොබෝ කෙනෙක් කියලා. එහෙනම් මේ රොබෝව ප්ලේ කරලා බලමු කොහොමද ප්ලේ වෙන්නේ කියලා. කියන්නේ රිමෝට් කන්ට්‍රෝල් එකෙන් කොහොමද ප්ලේ කරන්න කියලා තමයි දැන් බලන්න හදන්නේ. ඉතින් අපිට මෙතනින් මුලින්ම මේ රොබෝව ඔන් කරන්න තියෙනවා. සතු පාට කැලක් ඉන්නේ ඉතින් තමයි ඔන් කරන්න තියෙන්නේ. මුලින්ම මේක ඔන් කරගන්න. මෙන්න මේ විදිහට මුලින්ම ඔන් කරපු වෙලාවට එයා ඔටෝ ප්ලේ වෙනවා. දැන් මම මේක ස්ටොප් කරලා තියෙන්නේ. මම ස්ටොප් කරලා තියෙන්නේ මේ. ඉතින් මෙතන ඔප්ෂන් ගොඩක් බලා ගන්න පුළුවන් මේ රිමෝට් එකෙන් අපිට මේක කන්ට්‍රෝල් කරගන්න කොහොමද කියලා. ඉතින් මේ පැත්තෙන් මේකේ ස්පීඩ් මෝඩ්, ස්ලෝ, ෆෝවර්ඩ්, ස්ලයිඩ් බෑක් කියන එක තියෙනවා. මේ ඩාන්සින් කරන්න පුළුවන්. දැන් ඔයාලා ඩාන්සින් 1 කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක මම දැන් දාලා පෙන්නන්නම්. ඔන්න දැන් ගන්න. ඊට පස්සේ මෙතනින් තව එකක් තියෙනවා ඩාන්සින් 2 කියලා එකක්. ඒකත් ක්ලික් කරලා බලමු කොහොමද මේකේ මේක වැඩ කරන්නේ කියලා.
ඉතින් තව තියෙනවා මේකේ ඔප්ෂන් ගොඩාක් තියෙනවා. මම කියන්නේ ඔක්කොම එක ටික ටික අවලාව පෙන්නන්න කොහොමද තියෙන්නේ කියලා. දැන් අපි ඉතින් මෙන්න මේ ඔප්ෂන් එකේ බුවාම අපිට ඒ බටන් එකේ බුවාම මේකෙන් අපිට ඉස්සරහට යන්න පුළුවන්. මේ ඔප්ෂන් එකේ බුවාම ඒ කියන්නේ බටන් එකේ බුවාම මේකෙන් පස්සට යන්න පුළුවන්. මේ පැත්තෙන් ඉතින් තවත් විශේෂ දෙයක් තියෙනවා මේ රොබෝ එකේ. ඒක තමයි මෙතන මේ සෙන්සරයක් සෙට් කරලා තියෙන මේ රොබෝට. ඉතින් අපි එතනින් කියන අතවත් තියන් තිබ්බ ගම ඒ රොබෝ පස්සට යනවා. මම දැන් ඔයාලට පෙන්නන්නේ කොහොමද වෙන්නේ කියලා. අපි ඔන් කරලා බලමු. දැන් මම දැන් ස්ටොප් කරලා තියෙන්නේ මේක. දැන් මෙතනින් ඔයාලට අතුපාර පේන ඇති බටන් එකක් මැද තියෙනවා. එතනින් ඔබන්න තින්නේ ඒක ඔබන්න දෙයක් නැහැ. අපි තියන තිබ්බ ගම ඒක පස්සට යනවා. මම බලන්න. ඒක අමුතු සෙන්සරයක් සෙට් කරලා තියෙන්නේ ඒකටම. එන්න මේ වගේ ඔප්ෂන් එකකුත් අපිට මේ රොබෝගෙන් බලා ගන්න පුළුවන්. ඉතින් guys මේ රොබෝ ඔයාලා මිලදී ගන්න හිතන් ඉන්නවා නම් මේ රොබෝ අපිට රුපියල් 10000කට 10000ක් වගේ වටින මුදලකට තමයි මිලදී ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඒක එච්චර මිලදී ගන්න ඒ කියන්නේ එච්චර ගාණක් වෙන්නේ. ඉතින් මේවා ගොඩක් ඔප්ෂන් තියෙන නිසා මේ රොබෝගෙන් අපිට ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා වෙන්නේ මම හිතන්නේ රුපියල් 10000කට වගේ වැඩි මුදලකට මේක විකිණෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ රොබෝ ලස්සන තුනක් අපිට කොයි හරි තියාගන්න පුළුවන්. ඒකට ලස්සන ඩිසයින් කරලා තියෙන මේ රොබෝ නිර්මාණය කරන කම්පැනි. ඉතින් guys මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මොකද මේ රොබෝ ගැන වැඩි විස්තර දෙයක් කතා කරන්න නැහැ. ඇත්තටම මේක නිකන් ප්ලේ කරන්න තියෙන්නේ. සාමාන්‍ය ලස්සන තියන් ඉන්න පුළුවන් ඕන. නැත්තම් මේක ඔය රිමෝට් කන්ට්‍රෝල් එකෙන් ප්ලේ කරගෙන ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි මේ රොබෝ එකෙන් අද ගෙනාවේ. ඉතින් අතට ගිහිල්ලා එන්න තමයි මම හිතන් ඉන්නේ. මේ වගේ වීඩියෝස් තව ඉදිරියට මම ගොඩක් අරන් එනවා. ඒ වගේම කියන්න ඕනේ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන අතු පාට subscribe button එක subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් ඔයාලා හැමෝටම සුබ දවසක්. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you